Hello friends, welcome to Ushan YouTube channel. ඉතින් මේ වීඩියෝ එක කරන්නේ Watchtime 4000 ගැන ගොඩක් හිතලා. මොකද ගොඩක් අයට ලොකුම ප්‍රශ්නයක් Watchtime 4000. ඉතින් Watchtime 4000 හදාගන්න නම් මොනවද කරන්න ඕනි? මේකට ස්පෙෂල් ටිප්ස් මේ වීඩියෝ එකේ අන්තර්ගතයි. වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. සමහර වැදගත් ස්පෙෂල් ඔයාලගේ channel එකටම ආවෙන එක point මගේ ඇරේ වීඩියෝ එක අන්තිම වෙනකම් බැලුවේ නැති වුණොත්. ඉතින් වීඩියෝ එකට යන කලින් කියන්න ඕනේ උෂාන් බ්‍රෝගේ YouTube channel service එක buy කරන්න කැමතියි buy කරන්න comment එකේ ඇති link එක ඔයාලගේ channel එක check කරගන්න මම ලවක් කරගන්න කැමති කට්ටිය එක ගන්න. ඒ වගේම YouTube master class YouTube channel එක තමයි Ushan Bro YouTube channel එක. ඉතින් ඔයාලා තාම subscribe කරලා නැත්නම් subscribe කරලා Ushan Bro channel එකත් එක්ක දිගටම රැඳී ඉන්න. ඉතින් ඇත්තටම Watchtime 4000 කියන්නේ මිනිත්තු 240000. ඒක ලොකු ගාණක්. channel එකක් මුලදී පටන් ගන්නකොට සමහරක් අය මට personally මට තියෙන experience අනුව මගේම සමහර යාළුවෝ මට කිව්වා subscribers ලා 1000 පැය 4000 ගැන කිව්ව ගමන් බෑ ඕක කරන්න බෑ ඕක අමාරුයි හරිද ඒ වුණාට අපි හිතුවොත් අපිට කරන්න පුළුවන් කියලා කරන්න පුළුවන් හැබැයි ඒක නිකම් බෑ අපි දෙයක් ඉගෙනගෙන අපි ඒ දේ කරන්න ඕනේ අපි කොහොමද ඒකට යන්නේ අපිට plan එකක් තියෙන්න ඕනේ ඒ වගේම අපි කරන දේ ගැන ඒ කියන්නේ ඒ කරන දෙයට අපේ අර දැන් මම මේ කියන වීඩියෝ එකේ කියන ටිප්ස් ටික ඇඩ් කරගන්න. ඔයාලගේ වීඩියෝස් කරනකොට. ඉතින් ටිප්ස් නම්බර් 1 මොකද්ද? ඔයාලා වීඩියෝ එකක් පටන් ගන්නකොට වීඩියෝ එකේ මුලම ඔයාලා කියන්න ඕනේ මොකක් ගැනද ඔයාලා වීඩියෝ එක කරන්න කියලා. මොකද ඔයාලා මොකක් ගැනද වීඩියෝ එක කරන්න කියලා වීඩියෝ එකේ මුලදී ඉන්ට්‍රොඩක්ෂන් එකක් නැත්තම් වීඩියෝ එක ඊළඟට වීඩියෝ එකේ මැද හරියේදී අගදී වෙන්නේ මොකද්ද කියලා මුලදී කිව්වොත් ඒක ගොඩක් ලොකු පොයින්ට් එකක්. මොකද වීඩියෝ එක අන්තිම වෙනකන් ඉන්න වීවර් ඉන්න වීඩියෝ එක බලන කෙනාගේ මයින්ඩ් එක ඔළුව තියාගන්න අපිට මුලදීම සලස්සන්න පුළුවන් නම් අපිට වීඩියෝ එක අන්තිම වෙනකන් කට්ටියව තියාගන්න පුළුවන්. ඇත්තටම අපි දාන වීඩියෝස් කම්ප්ලීට්ලි බලන මට්ටමට අපිට හදාගන්න පුළුවන් නම් අපි මේකට කියනවා audience retention කියලා. ඒකට මේ බලන වීඩියෝ එක බලන්න එන කෙනෙක් අපේ වීඩියෝ එකක් අන්තිම වෙනකම් බලන්න හදා ගන්න පුළුවන් නම් අපිට පුළුවන් ඊටාම වේගෙන් අපේ watch time ටික හදා ගන්න. මම මෙතනදී views ගන්න විදියක් ගැන කියා දෙන්නේ. ඇත්තටම අපිට බලන්න එන එක්කෙනා දෙන්නද මේන කීප දෙනා හරි කමක් නැහැ වීඩියෝ එක අන්තිම වෙනකම් බලන මට්ටමට හදා ගන්න ගැන තමයි ඇත්තටම මේ වීඩියෝ එකේ අන්තර්ගත ටිප්ස් ටික යන්නේ. ඒකට වීඩියෝ එක මුලදී මොකක් හරි ඩ්‍රාමා එකක් හරි ඇඩ් කරලා ඩ්‍රාමා එකක් හරි ඇඩ් කරලා ඇත්තටම ඔයාලා වීඩියෝ එක දිගට කියන්නේ මුල නිකන් අමුතු ප්‍රෙෂර් එකක් දෙන්න ඕනි. මම කියන්නේ මේ ඉන්ට්‍රෝ එක ගැන නෙමෙයි වීඩියෝ එක මුලදී වීඩියෝ එක වෙන්නේ මොකද්ද ගැන වෙන්නේ මොකද්ද කියලා අනිවාර්යෙන් කියන්න ඕනේ. ඊළඟට වැදගත්ම පොයින්ට් එකක් තමයි සමහරක් අය මිස් වෙනවා අපේ ඉන්ට්‍රෝ එක ටිකක් දික් වුණොත්. සමහරක් අයගේ මම YouTube channel වල දැකපු දෙයක් තමයි intro එක දික් වෙනවා length එක යනවා 30 second වගේ. තප්පර 30ක් වගේ දික් වුණොත් සමහර වෙලාවට boring වෙනවා. නමුත් අපිට ඇත්තරම හොඳ intro එකක length එකක් යන්නේ තප්පර 15ක් වගේ ඇතුළක length එකක්. තප්පර 10, තප්පර 5, තප්පර 15 ඔය length එක ඇත්තරම good intro එකකට. නමුත් තප්පර 30ක් වගේ දිගකට මේ intro එකක් දික් වෙනවා කියන්නේ එතන හැමදාම අර බලන කෙනාට මේක බෝරින් වෙන්න පුළුවන්. ඒකට වීඩියෝ එකට හැරිලා යෑමේ හැකියාවකුත් තියෙනවා. ඒකෙන්ද මුලින්ම කරන්න ඕනේ අපි ඉන්ට්‍රොඩක්ෂන් එකක් දෙන්න ඕනේ අපි මොකක් ගැනද කරන්නේ කියලා. ඊළඟට අපි ඉන්ට්‍රෝ එකක් තියෙන්න ඕනේ ස්පෙસિෆික් හරි ඉන්ට්‍රෝ එකක්. ඒක පොඩි ලෙන්ත් එකක් තප්පර 5, තප්පර 10, තප්පර 15ක් වගේ දික් වෙන ඉන්ට්‍රෝ එකක් රන් කරන්න ඕනේ. ඊළඟ දේ තමයි අලුනේ ටිප්ස් නම්බර් 3. මොකක්ද දන්නවද? background music එකක් ඇඩ් කිරීම. හරිද? දැන් සමහර වීඩියෝස් තියෙනවා මම මේ කියන ඒවා සමහර channel වලට අදාළ වෙන්නේ නැහැ සමහර channel වලට අදාළ වෙනවා. ඒකින්ද හැම එකක්ම බලන්න මොකද තමන්ගේ channel එකට අදාළ වෙන tips ටික තමන් ග්‍රහණය කරගන්න.
එතකොට සමහර වීඩියෝස් වලට අපිට පුළුවන් දැන් වොයිස් එකෙන් කතා කරන්නේ නැතුව නමුත් පරිසරය ගැන පෙන්වන travel වීඩියෝස් වලට හරි මොනවා හරි ඒවට ගොඩක් සුදුසුයි බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක් රන් කරන එක. මේ බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක ගොඩක් ලස්සන බෑග්ග්‍රවුන්ඩ් මියුසික් සිලෙක්ට් කරගෙන ඒවා දැමීම දාන එක ගොඩක් වැදගත්. අර බලන කෙනාට ඒ වීඩියෝ එකත් එක්ක බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක ආසාවෙන් බලන්න පුළුවන්. ඒ කියන්නේ ඒකත් එක්ක යන්න පුළුවන්. ඒ වගේම බෑග්ග්‍රවුන්ඩ් වීඩියෝ එකේ ලෙන්ත් එක වීඩියෝ එක ගොඩක් දිගයි නම් බෑග්ග්‍රවුන්ඩ් මියුසික් 3ක් 4ක් රන් කරාම අර බලන කෙනාට අර එක එක අමුතු චේන්ජ් එකත් එක්ක ඇත්තටම දිගට යන්න හිතෙනවා. නැත්නම් බෝරින් වෙන්නත් පුළුවන් සමහර අවස්ථාවලදී. අනිත් දේ තමයි ටිප්ස් නම්බර් 4. මොකක්ද දන්නවද? අපි මේවට කියනවා ඔයාලට මේ නම් සමහරට අලුත් වෙන්න පුළුවන් B-roll footages. B-roll footages කියන්නේ ඔයාලා දැකලා ඇති සමහර අය කතා කරනකොට ඒ අතරමැදට පොඩි වීඩියෝ ක්ලිප්ස් දානවා. දැන් මම මෙහෙම කතා කරනකොට මම දැන් දාන්නම් වීඩියෝ ක්ලිප් එකක්. මෙන්න මේ වගේ. ඒ කියන්නේ කතා කරනකොට අර බලන කෙනාට බෝරින් වෙන්නේ නැතුව බෝරින් වෙන්නේ නැති වෙන්න ඔළුව වෙන පැත්තකට යවන්න. හැ වෙන විදියකට චේන්ජ් කරන්න මයින්ඩ් එක ඔයාලට පුළුවන්. අමුතුම විදිහේ වීඩියෝ ක්ලිප්ස් ටිකක් මේකට දාන්න. ඒ කියන්නේ වීඩියෝ එකට ගැලපෙන විදිය. ඒකට අපි කියනවා B-roll footages කියලා. මේ නම මතක තියාගන්න. මේ ගොඩක් වැදගත්. ඉතින් ඒකින්ද ඔයාලා බලන්න මේ වගේ අමුතු වීඩියෝ ක්ලිප්ස් ටිකක් දාලා පොඩ්ඩක් වීඩියෝ එක චේන්ජ් කරලා බලන්න ඉන්න කෙනා දිගටම බලන් ඉන්න මට්ටමට හදාගන්න. තව දෙයක් තමයි අපි වීඩියෝ එක එඩිට් කරනකොට මේකේ colors changing සමහර වීඩියෝස් තියෙනවා අතන travel කියන ඔයාලට ආවෙනික cooking channel වගේ වේ කැම එක ලස්සනට පේන්න තියෙනවා. අදාළ පරිසරය ලස්සනට පේනවනේ. ඒ කියන්නේ වීඩියෝ එකේ quality එක මම කියන්නේ graphics වගේ පැත්තෙන් animation or whatever ඒ අදාළ දේ හොඳට තියෙනම් ඇත්තටම වීඩියෝ එක බලන කෙනාට මාරම ලස්සනයි කියලා බලන මට්ටමට අන්නේ මට්ටමට ඔයාලට එයාව ගන්න පුළුවන්. ඒකට වීඩියෝ එක අන්තිම වෙනකන් එයාලා බලනවා. හරිද? ඒ වගේම තමයි transition කියන දේ. අර ඔයාලා දන්නා slide show animation videos වල කියන්නේ වීඩියෝ ක්ලිප්ස් වල උනත් පුළුවන් ඊළඟ වීඩියෝ එකේ ඉඳන් ඊළඟ වීඩියෝ ක්ලිප් එකට යනකොට transition එකක් දාන්න. අර මෙහෙම එක විදි වලට යන්නේ zoom in වෙනවා zoom out වෙනවා. ඒ වගේ content එකක් දාලා ඔයාලට පුළුවන් පොඩි වෙනස්කමක් කරන්න. ඒ transition ඇත්තටම වැදගත් වීඩියෝ එකක් ටිකක් ලස්සන කරන්න. හරිද? ඊළඟ දේ තමයි ගොඩක්ම වැදගත් point එකක්. වීඩියෝ එකේ content quality එක. content quality එක. content quality කියන්නේ වීඩියෝ එකේ ඇත්තටම අන්තර්ගතේ සුපිරි වෙන්න ඕනි. වීඩියෝ එකේ අන්තර්ගතේ සුපිරි වෙන්න ඕනි. දැන් වීඩියෝ එකක අන්තර්ගතය ගැන කිව්වොත් thumbnail එක ඉස්සරහා තියෙන image එකේ ඇත්තටම කියන දේ වීඩියෝ එක ඇතුලේ තියෙනවා නම් හරියට දැන් මම උගන්වන දේ මම හරියට උගන්වනවා නම් ඇත්තටම ඔයාලා ගොඩක් සතුටු වෙනවනේ. ඔයාලා ලොකු දෙයක් ගන්නවා. අන්න ඒ වගේ කරන දේ හරියට කරන්න ඕනේ. ඒ වීඩියෝ එකෙන් දෙන දේ හරියට දෙන්න ඕනේ. ඊටකොට channel එකක් grow වෙනවා දන්නේම නැතුව videos අපි දාන video set එකත් එක්කම. example my channel. හරිද? ඔයාලා ඒක දන්නවා අනිවාර්යයෙන්. හරිද? ඉතින් ඒක වැදගත් point එකක්. දාන videos වල content quality එක, video එකේ quality එක graphics පැත්තෙන්, editing පැත්තෙන් content quality එක ඔයාලා දාන educational මොකක් හරි වේවා ඒ දාන එක හරියට දාන්න. තව දෙයක් තමයි සමහර අයගේ videos බලනකොට ඒ video එක කියන්නේ දැන් හිතන්න කෑමක් උයනවා කියලා. කෑමක් උයනකොට කෑම එකේ අර මොකක් හරි උයන එකම කොටසක් ඒක බත් එක ගන්න බත් එක ඉදෙනකම්ම වීඩියෝ එක කියන්නේ අල්ලන් ඉන්න හොඳ නැහැ. ඒක ඉක්මනට ස්පීඩ් අප් කරලා අයින් කරන්න ඕනේ. නැත්නම් ට්‍රිම් කරලා අයින් කරලා දාන්න ඕනි. මම කියන්නේ වීඩියෝ එක බොරුවට දික් කරන්න හොඳ නැහැ කීයටවත්. වීඩියෝ එක බොරුවට දික් කරන්න නැතුව අදාළ ස්පෙસિෆික් උයන කොටස විතරක් ඇඩ් කරලා ඒ අදාළ කියන්නේ වීඩියෝ එකේ ප්‍රධාන කරුණු ටික highlight වෙන විදිහට වීඩියෝ එකක් හදන්න ඕනේ. වීඩියෝ එක boring වෙන්නේ නැති වෙන්න. ඒ කියන්නේ වීඩියෝ එක තියෙන ඔයාලට තේරෙනවා මම කියන දේ. ඒ කියන්නේ වීඩියෝ එක නිකන් දික් කරන්න හොඳ නෑ. අර බලාගෙන ඉන්න කෙනා නිින්දත් යන්න පුළුවන්. සමහර වෙලාවට නිකන් එකම දේ ගොඩාක් දිගට ඇද්දුවොත්. ඒකෙන්ද එහෙම කරන්නත් එපා.
ඉතින් අනිත් දේ මේ මට මේක කියන්න හේතුණා දැන් සමහරක් අය මගේ වීඩියෝස් වල කීප දෙනේ මං කියන්නේ කලාතුරකින් කියනවා වීඩියෝස් ඩික් වැඩි කියලා. ඔයාලට දන්නවට මම මේ කතා කරන ටික හැම එකක්ම පොයින්ට් එකක් ගන්න වටිනවා. ඉතින් ඩික් වෙන එකක් නෙමෙයි. ඇත්තටම මම කියන ටිකෙන් එක්ක මම දන්නේම නැතුව මේ වීඩියෝස් ඩික් වෙනවා. ඉතින් ඒක සාමාන්‍ය දෙයක්. නමුත් ඔයාලට වීඩියෝ එක අන්තිම වෙනකම් බලුවොත් ගන්න තියෙන දේවල් ගොඩක් ගන්න පුළුවන්. මේක තමයි බෝනස් ටිප් එක. ඔයාලා දන්නා වීඩියෝ එක අන්තිම වෙනකම් බලුවොත් ඔයාලට බෝනස් ටිප් එකක් මම දෙනවා. ඉතින් මේ බෝනස් ටිප් එක හැම වෙලේම ඔයාලා YouTube Studio app එක මොබයිල් එකේ use කරනවා නම් ඔයාලගේ ලැප් එක හරි ඩෙස්ක්ටොප් එකකින් හරි ඔයාලා ගිහින් YouTube එකේ ඔයාලගේ YouTube dashboard එකේ analytics වලට ගිහින් ඔයාලා හැම වෙලේම මේ analytics එක හොඳට ඉන්න ඕනේ. මේවා අධ්‍යයනය කරන්න ඕනේ. කොහොමද videos වලට views එන්නේ? අර කොහොමද මේ කියන watch time ටික හැදිලා එන්නේ? ඔය කොච්චර videos වල කොච්චර කට්ටියක් කොච්චර ප්‍රමාණයක් videos බලනවද? ඒ කියන්නේ අපි වීඩියෝ එකක් අප්ලෝඩ් කරාම කොච්චර මිනිත්තු ගාණක් එයාලා බලනවද? විනාඩි 10ක් බලනවා විනාඩි 2යිද බලන්නේ 4යිද බලන්නේ 6යිද බලන්නේ අපිට බලන්න පුළුවන්. ඒක වීඩියෝ අපි YouTube Studio ගියා. ඊළඟට dashboard එක open වෙනවා. එතනින් පල්ලෙහා වම් පැත්තේ තියෙන analytics කියලා. එතනට ආවට පස්සේ අපිට පුළුවන් open වෙන එකේ engagement කියන එකට ගියාට පස්සේ බලන්න පුළුවන් කොච්චර කට්ටිය කොච්චර watch time එකක් කොච්චර average view duration එකක් අපේ කට්ටිය ඒ කියන්නේ වීඩියෝ එක බලනවද කියන. ඒක ගැන හොඳට ටියුන් එක ස්ටේ ටියුන් එක කියන්නේ හොඳට ඒකත් එක්ක ඉන්න ඕනේ YouTube analytics කියන එකත් එක්ක. ඒකත් එක්ක අපිට පුළුවන් ඒව අධ්‍යයනය කරලා අපේ YouTube watch time එක දන්නේම නැතුව උඩට අප් කරගන්න. මොකද හොඳ එක්ස්පීරියන්ස් මට YouTube watch time සම්බන්ධව මගේ channel වල growth එකත් එක්ක මට දකින්න පුළුවන් දේවල් තමයි ඔය. ඉතින් වීඩියෝ එකෙන් ගොඩක් දේවල් ඉගෙන ගන්න ඇති. අනිවාර්ය වීඩියෝ හොඳයි නම් මුලින්ම කරන්න ඕනි like කරන එක. ඊළඟට කරන්න channel එක subscribe කරන්න නැත්නම් subscribe කරන්න. ඊළඟට ඔයාලගේ Facebook account, Facebook group, Facebook page තියෙනවා නම් එහෙමයි. ඔයාලගේ WhatsApp group හැම එකටම share පාරක් දාලා Ushan bro channel එක පොඩ්ඩක් up කරලා දාන්න. good luck එහෙනම් ඔයාලා හැමෝටම.